ಭಗವಾನ್ ಶುಭ ದಾವಸ ಅದ ಮಾಮ ಸುಂದರ ಮೀಗಮು ವೆರಲಲೆಲ್ಲಮಟ ಆವಾ ಸುಂದರ ಪರಿಸರಯಕ್ ಮೆಹೆ ತಿಯೆನ್ನೆ ಅಪಿ ಆವೆ ಅದ ಮಾಲು ಮಿಲ ಗಣನ್ ಗೆನ ಕಿಯಲ ದೆನ್ನೈ අද අපි ආවා මේගමේ වෙරළ ලෙල්ලමට. ඉතින් මේ මාළු මිල කියන එක දවස ගානේ වෙනස් වෙනවා. ඊයේ මිල නෙමෙයි අද තියෙන්නේ. අද මිල නෙමෙයි හෙට තියෙන්නේ. ඒකට හේතු සාධක තියෙනවා. දීවරයන්ගේ මුහුදු ගමණයකට බලපානවා. තෙල් මිල බලපානවා. ගොඩක් දේවල් ඒකට බලපානවා. ඉතින් මාළු මිල කියන දේ නිශ්චිතව එකම මිලක රඳාපවතින්නේ නැහැ කවමදාවත්. ඉතිහාසයේ සිට අද දක්වා හෝ ඉදිරියේදීවත් කවමදාවත් එකම මිලක තියෙන්නේ නැහැ. ඒකට බාහිර බලපෑම් ගොඩක් තියෙනවා. වෙළඳ මහතුන් ළඟට ගිහිල්ලා අපි පොඩ්ඩක් කතා කරලා බලමු. කොහොමද අද දවසේ මිල ගණන් කියලා. අපේ මිගුම් වෙරළෙල්ල මේ අපේ හිතමිත්‍රයෙක් තමයි අපේ මේ චමිල් සහෝදරයා. චමිල් සහෝදරයාගේ මාළු ලෑල්ලට තමයි අපි ආවේ. චමිල් සහෝදරයා සුබ දවසක්. සුබ දවසක් කියලා. කොහමද අද මිල ගණන් එහෙම? මාළු මිල ගණන් අතත් පොඩ්ඩක් මිල වැඩි. ගේස තිය පිටද තියෙනවා ගොඩාක් මාළු මිල පොඩ්ඩක් බැහැලා තිබ්බා. මුහුද පොඩ්ඩක් සැරයි. ඒකින්ද ඉතින් මිනිස්සුන්ට මුහුදු යන්න බැරි තත්ත්වයක් තියෙනවා. තෙල් මිලත් වැඩි. මාළු අස්සන්න අඩු වෙනවා කියන්නේ මාළු මිල පොඩ්ඩක් ගන්නට වැඩි යනවා. පොඩ්ඩක් යනවා. මාළු ගොඩාක් හවු වෙනවා කියන්නේ මාළු ලාභ වෙනවා. ලාභ වෙනවා නේ. ඔව්. කකුල හොඳ සුපිරි කකුලක් ඉන්නවනේ. කඩල් කකුලුව. මස් කකුලුව 2500 වෙන කිලෝ එක. ඒවා ඉතින් පණ පිටින්ම තමයි කන්නේ. මරනම කන්නේ නැහැ. ඔව් නේද? ඔයගොල්ලන්ට මේ කඩල් කකුලුව එන්නේ කොහෙන්ද? මීගමු කලපුවෙන්ද නැත්නම්? මේ කලපුවෙන් එන්නේ මීගමෙන් කකුල. අපිට පොඩ්ඩක් විස්තර කරන්නකෝ මේ කෙලවල්ල ගැන එහෙම. කොහොමද අද මිල ගණන් එහෙම? කෙලවල්ල. බිලි මාළු. බිලි මාළු නේ? ඔව් බිලි මාළු. දැල් මාළු, බිලි මාළු දෙයක් තියෙනවා. බිලි මාළු 1200ක් වෙනා කිලෝ එක. දැල් මාළු වගේ බිලි මාළු වගේ වෙනස පොඩ්ඩක් අපිට පැහැදිලි කරන්න. පිටක් තෙල් එන්නේ අරගේ දැලේ තිබිලා ඉතින් ලේ ටික හොඳටම යනවා. මේකේ අර බිලි බාලව මරන හින්දා මේ බිලි මාළු කුරියගේ ෆ්‍රෙෂ් මාළු කුරිය තමයි. ඔව්. ඒ වගේම අර දැල් වල පාරවල් හිටින්නේ නැහැ, ඉරි හිටින්නේ නැහැ, මාළුව තැලෙන්නේ නැහැ නේද? බිලි මාළුව ෆ්‍රෙෂ් පිට ලස්සනට දෙනවා. ආ මොදිල්ල නේද? මොදින්න රසම මාළුව. මේක ඉතින් අතන කර තෝරටත් වැඩිය රසයි. රසයි නේද? රසයි ගුණයි දෙකම. යාළුවනේ ඔන්න මී මැටින්ගේ රසම මාළුව තමයි ඌරු හොටා කියන්නේ. අපි ආගෙන පොඩ්ඩක් විස්තරයක් අහලා දැනගමු. මේක ඇවිල්ලා මේක තමයි මී මැටියාගේ රසම මී මැටියා. ඒ හොට දිගින් තමයි මේ ඌරු හොටා කියලා කියන්නේ. කිලෝ එක 1500ක් වෙනවද කිලෝ එක? ගිය සතියේ එහෙම කොහමද ගියේ? 1200යි 1100යි 200ක වගේ ගැප් එකක් තමයි තියෙන්නේ. මේ තැඹලේ හැම කොහමද ගණන්? තැඹලේ නම් මිල අඩුයි ඉතින් 1200යි. මන පිටින් තැඹලේ. මන පිටින් තැඹලේ නේ. ඒකත් ඉතින් තනිකර මී මැටි පවුලටම ගල් මාළු පවුලටම ආйти වෙන මේ මාළු වර්ගයක් තමයි මේක. තැඹලේ කියන්නේ. තැඹලේ. පරව එහෙම කොහමද ගණන්? පරව 1300යිද? 1300යි. ඔව්. අපි හර්ෂ සහෝදරයාගෙන් අද අහලා බලමු කොහොමද අද දවසේ මාළු වල මිල ගණන්. මේ මිදීනේ මේ කහපාඩ වරලා තියෙන අයියේ කෙලවල්ලයි අයියේ. ඒක නම් අද වෙන්නේ කිලෝ එක 1100යි අයියේ. ගිය සතියේ නම් මේක සෑහෙන්න මිල බැස්සා රුපියල් 850ක් අපි එක්ක ගිය සතියේ කෙලවල්ල කිලෝ එක. මිල මේ කියන්නේ මාළු ටිකක් වැඩිපුර වැටෙද්දී මේ අයියේ මේ මිල පොඩ්ඩක් බහිනවා. මාළු ටික අඩු වෙන රස්සාකාරයෙන්ට බෝට්ටුකාරයෙන්ට වැටෙද්දී මිල පොඩ්ඩක් වැඩි වෙනවා. වැඩි වෙනවා නේ. ඔව්. බලය එහෙම කොහමද ගන්න? අයියේ බලය තියෙන. මේ තියෙන බලය හොයන්න අයියේ මේ තියෙන බඩමැද්ද ඉරිතුණක් තියෙනවා අයියේ බලයගේ. ඒක නම් වෙන්නේ අද මිල රුපියල් 700යි වෙන්නේ කිලෝ එක. ගිය සතියේ මේක රුපියල් අපි 600ට වික්කේ. මෙන්න මේ තියෙන ඇඟේ වෛරං එන්නේ ඇටවල්ලගේ අයියේ. ඒකයි මෙතන 33ක් තියෙනවා. මේ තියෙන්නේ ඇටවල්ල. ඇටවල්ලයි මිල ගණන් කොහමද? ඇටවල්ලත් වෙන්නේ අයියේ බලයයි ඇටවල්ලයි දෙකම වෙන්නේ රුපියල් 700යි අද වෙන්නේ කිලෝ එක. 700යි. 700යි වෙන්නේ. පරව පරවෙක් ඉන්නවා අය මේ වැටි පරවෙක් ඉන්නවා මේ ඉන්නේ වැටි පරවා. ඒක නම් කිලෝ එක 1300ක් වෙනවාද? මේ සතියේ මේකත් රුපියල් 1000 ගන්න තමයි අපි විකේ. අපේ රස්සාවනේ අයියේ මේක. ඔව් නේද? මොනා කරන්නද ඔව්. එන මිලේ හැටියට විකුණන්න තමයි තියෙන්නේ. කියන්නේ අපි රුපියල් 1050ට තමයි අද කෙලවල්ල ගත්තේ. රුපියල් 50 කෑල්ලක් අල්ලලා විකුණනවා ඉතින් 1100ට ගහනවා. ඔව්. ඒ කියන්නේ පාරිභෝගිකයාට යහපත් දෙයක් කරන්න තමයි හැම වෙලාවෙම උත්සාහ කරන්නේ. ඔව් අනිවාර්යයෙන්ම. නිමල්ලා යකෝම සුබ දවසක්. හොඳයි. හොඳින් ඉන්නවා සුබ දවසක්.
මේ අපිට පොඩි විස්තරයක් දෙන්න ඕකද මාළු කොහොමද ඔයාගේ මාළු මිල ගණන් එහෙම කොහොමද අද කෙලවල්ල තියෙන 1100යි අටවල්ල තියෙන 750යි 800යි බල්ලේ තියෙන 650යි පරව තියෙන 1300යි අතකොට මේ වැඩිත් 1300 ගන්න දෙන්න පුළුවන් අපේ දීවර මාත්‍රුන්ට ටිකක් ප්‍රශ්න වැඩි මොකද තෙල් මිල වැඩිනේ ඔව් ඒ අඳ පොඩක් මූදු යනවත් අඩුයි තමයි තෙල් ටිකක් මිල අඩු වෙලා ආවොත් ඉතින් අපේ දීවර මාත්‍රු ඉතින් අල්ලගෙන ආයලා අඩුවට දෙයි මේ සයිස් එක ගන්නෝ නේද වෙන් කරලා තියෙන්නේ ඔව් සයිස් එක ගන්නවා තමයි මිල අපිට පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕ මේ වර්ග ගැන මේක තමයි කලපු කකුලෝ මේක මූදු කකුලෝ සීනක් කාලිය නේ සීනක් කාලිය මේ කොහමද මිල ගන්න ප්‍රයිසස් එහෙම සයිස් එක මේක තියෙනවා ලොකු එක තියෙනවා 3600 තියෙනවා අපි ගාව පොඩි එක තියෙනවා 1800 තියෙනවා ඒ කියන්නේ සයිස් එකේ හැටියට තමයි මේක එක්ස්පෝට් කරන මට්ටමෙන් මෙහා කට්ටිය තමයි ගොඩක් වෙලාවට මාළු මාකටේ යුණන්නේ නේ ඔව් ඔව් ගන්න හරි තව අය එතකොට ඔයගොල්ලන්ට මේ කලපු කකුලෝයි මුහුදු කකුලෝයි හැර මේ විකුණා සිංගි විකුණා කකුලෝයි විකුණා ඔව් ඒවනම් කලාතුරකින් තමයි එන්නේ නේ ඔව් සිංගි නම් එන්නේ ටිකක් කලාතුරකින් තමයි එන්නේ එනයි ජය වේවා හරි ජය වේවා හරි ගොඩක් ස්තුතියි මේ ඉන්නේ කොස්සා කොස්සා මාළුවා මේගොල්ලෝ කිලෝ එකක් 800ක් විතර වෙනවා අද දවසේ මිල මේ මිල ගණන් වෙනස් වෙනවා ගිය සතියේ මිල මීට වඩා අඩුයි අද ටිකක් පොඩ්ඩක් තරමක් රුපියල් 100ක් හමාරක් වැඩි වෙලා තියෙනවා ලබන සතියේ සමහරට අඩු වෙන්නත් පුළුවන් දවසල මහත්තයෝ මාළු ගොඩක් අඩු වෙන කාලයක් මේ වාඩි හුලම් කියන්නේ මේ හුලම් බැස්සම මාළු අඩු වෙනවා අඩු වෙනවා ඒ කියන්නේ මේ වැඩි හිටියෝ ඒ කාලේ අපිට කියනවා මේ මාළු පොළොවට බයිනවා කියලා වෙන්න පුළුවන් පොළොවේ තමයි මාළු පිටර දාලා හැදෙන්නේ නමුත් මේ දවසල මාළු අඩුයි මාළු ටිකක් මිලත් යනවා මාළු නම් ගොඩක් මේ කාලේ අඩු වෙනවා ඒක ඉතින් ස්වභාවික ඒක ඒ කාලේ ඉඳලාම මේ પરම්පරාව දැන් හතර පහක ඉඳලාම අපේ දෙමාපියෝ කියපු සියලා කියපු කතාවල් තමයි මේ කාලේ මාළු අඩු වෙනවා ඉතින් මාළු දෙකක් මිලයි මේ නමුත් කෙලවල්ලෝ අටන මේ අලගුඩුවෝ අටවල්ලෝ නම් මේ කාලේ දෙකක් තියෙනවා ඒ මහ බෝට්ටු වල එන නිසා ප්‍රශ්නයක් නැහැ මේ අනිත් මාළු නම් අතර මේ කාලේ මාළු අඩුයි ඒක ස්වභාවික වෙන දෙයක් ඒක කිසිම මේකක් නැහැ ඒක ඒ හැටි ප්‍රශ්නයක් නැහැ මාළු තියෙන වෙලාවට අඩු මිල වැඩි අඩු වෙනවා මාළු නැත්තම පොඩ්ඩක් මිල වැඩි වෙනවා ඉතර වෙන කිසි ප්‍රශ්නයක් නැහැ අද සාලයා මේ ඉන්නේ සාලයා සාලයා කිලෝ එක රුපියල් 500යි අද මීගම වෙරළලෙල්ල මේ හුරුල්ලෝ කිලෝ එක රුපියල් 1000යි අලුත්ම හුරුල්ලෝ මේක පේනවනේ පාට බැලු ගල්මටම ෂයින් එක හැම දෙයක්ම තියෙනවා අලුත්ම හුරුල්ලෝ කිලෝ එක 1000යි හැඬල්ල මාළුව මෙයා කිලෝ එක 1200යි අද මිල ඊට වඩා පොඩ්ඩක් කුඩා එක මෙයා 800යි 850යි 700 අතර තමයි මේ මිල යන්නේ ඉතින් අද දවසේ හැඩල්ලන්ගේ මිල මේ මිල තමයි යන්නේ මිල ගණන් වෙනස් වෙනවා අඩු වෙනවා වැඩි වෙනවා මෙන්න මෙතන මේ ඉන්නේ පොතුබරි කිලෝ එක අද මිල රුපියල් 1000කට දෙනවලු මේගොල්ලන්ම ඉතින් කරෝල වලට උයන්නේ එහෙම හොඳයි ඉතින් පොතුබරිය මේගොල්ලන්ගේ මේ උඩ පොත්ත කවරේ කෝට් එක වගේ තමයි ඉතාමත් ඝනකම් ඒකයි මෙයාට පොතුබරිය කියලා කියන්නේ මේක සම්පූර්ණයෙන් උඩ හැම කෝට් එක වගේ එක ගලවලා තමයි මෙයාව උයන්න ගන්න ඕන පොතු පිටින් නම් ජීවිතේට කන්න නම් හම්බ වෙන්නේ නැහැ පොතුබරින්ම මේ ගලවපු එක පොතු ලිහපු එක පොතු රැහැපු එක කිලෝ එක 700ට දෙන්නලු මේ ඔක්කොම ඔතන ඉන්න සෙට් එකවම 700ට ගන්න පුළුවන් කුකුල් මස් වගේ තමයි මුහුදු කුකුල කියලාත් මෙයාලට කියනවා තනිකර කුකුල් මස් කනවා වගේ තමයි ඉතින් මෙන්න මේ ඉන්නේ සුරාපරව සුරාපරව කියන්නේ මේගොල්ලෝ තමයි මේගොල්ලන්ගේ මේ ඇඟේ මේ කහපාට ඉර තියෙනවා මේ කහපාට ඉර තියෙන චූටි කුඹලාවට වඩා පුංචි මේ සුරාපරව කියන්නේ මෙන්න ඉන්න කුඹලාව මේ ඉන්නේ කුඹලාව මේ ඉන්නේ බෝතල් දැල්ලා මේගොල්ලන්ගේ කට්ට නැහැ කට්ට නැති නිසා මේගොල්ලන්ම ගත්ත ගම කපලා උයන්න තමයි තියෙන්නේ දැල්ලන්ගෙන් හොඳ රස දැල්ල වර්ගයක් තමයි මේ බෝතල් දැල්ලා කියන්නේ ඔන්න මෙතන ඉන්නවා කිරිමට්ටි මම මේ ඉස්සරින් වීඩියෝ වල ඔයගලන්ට පෙන්වලා තියෙනවානේ කිරිමට්ටි කිලෝ 2ක් 300යි ඔන්න කිරිමට්ටි නේ වගේම මෙන්න මෙතන ඉන්නවා මේ විශාල ටයිගර් ප්‍රොන්ස්ලා ඒගොල්ලෝ මිල ඉදින් වැඩි 4-5000ක් වෙනවා කිලෝ එකක් ඉදින් ඒගොල්ල තමයි ටයිගර් ප්‍රොන්ස් කියන්නේ මහා විශාල ඉස්සෝ පේනවනේ සයිස් එක ඔන්න ටයිගර් ඉස්සගේ සයිස් එක මෙන්න ඉන්නවා වෙල්ල සූඩය සූඩයන්ගේ සුදු සූඩය වෙල්ල සූඩය දමිල වචනයක් වෙල්ල කියන්නේ
සුදු සූඩය කියන එක තමයි මේ වෙල්ල සූඩය කියලා කියන්නේ. මේ වෙල්ල සූඩය කිලෝ එකක් රුපියල් 350යි අද මිල. ඔන්න ඕගොල්ලෝ බලා ගන්න මේ ඉන්නේ මරා මාළු. මේගොල්ලෝ අර කටුවල්ලා වගේ තමයි මේගොල්ලන්ගේ ශරීරයේ කටු බහුල මාළුවෙක් මරා මාළුව. හැබැයි රස මාළුවෙක්. විශේෂ මාළුවෙක් තමයි මේ ගිරා මාළුව. මේ ගිරා මාළුවව එක්ස්පෝට් කරන්න ගන්නවා. මේගොල්ලන්ම සමහර රටවල් වල අල්ලන්නත් තහනම්. අපේ රටේ නම් එවැනි දැඩි නීති නැහැ. නමුත් මේ ගිරා මාළුවව හොඳ රස මාළුවෙක්. කොරල් පර ආරක්ෂා කරන මාළුවෙක් තමයි මේ ගිරා මාළුව කියලා කියන්නේ. මේක තඹුවා. මේකත් රුපියල් 1400 500 යනවා. මේක රුපියල් 1000කට යනවා ලබය. කුරුවිලි ඉන්නවා. මුත් අද රස මාළුවේ. කුරුවිලියා අලුත් මාළු. තමයි සුද්දෝ. මේ ගොඩක් පිටරට යන්නේ මාළු. ඔව් සුද්දා මේ පොඩ්ඩක් අඩුයි හම්බෙනවා. මේ මාළු පොඩ්ඩක් හිඳයි. ඒක පොඩ්ඩක් කිලෝ 2 3 තමයි එන්නේ. අනිත් කීලි ඉන්නවා. කිලෝ එක රුපියල් 500යි. 500යි. මේ පොඩි මී වැටි. ඒක රුපියල් 1000කට වගේ යනවා. මේක රන්න. මේ ඉන්නේ රන්න. මේ ಜಾති වර්ග 2 3ක් තියෙනවා. මේක සාමාන්‍ය රට යන්නේ නැහැ අනිත් එක යනවා. මාළු අඩුකම තමයි තියෙන්නේ. ජනතාව අතේ සල්ලිත් නැහැනේ මේ දවස්වල. දැන් ඉතින් මාළු පොඩ්ඩක් මාළුත් අඩු නිසා 1400 500ට යනවා. සංගෝස තියෙනවා, පල්වාඩිය තියෙනවා, අලි මඩුව තියෙනවා, මඩු වර්ග තියෙනවා. මේක තමයි මඩුවන්ගෙන් බාලම මඩුව. මේක කිලෝ එක 400යි. කිලෝ එක 400යි. 400යි. ඉතින් අර ලාබෙට තියෙන හන්ද මිනිස්සු බව සල්ලි නැති හින්දා මේකෙන් තමයි ගිනියන්නේ. දරක පෙත්තක් මේ වගේ පොඩි පෙත්තක් තමයි 500. ඒ පල්වාඩි සංගෝස. තව එකක් තියෙනවා අපමඩුව කියලා ලොකු පහපඩ මඩුව. ඒව ගණන්. ඔන්න ඔයගොල්ලෝ දැකලා තියෙනවද මෙන්න මේ මාළුවට තමයි දිවුල කියලා කියන්නේ. ඔන්න බලා ගන්න දිවුල මාළුව. මේ කිලෝ එකක් කීයදයි? 1200. මේ දිවුල මාළු කිලෝ එකක් රුපියල් 1200ට තමයි යන්නේ. ඔන්න දැකලා නැත්තම් බලා ගන්න දිවුල කියලා කියන්නේ මෙන්න මේ මාළුවට තමයි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඉන්නේ රන්නෝ. මේ රන්නගේ කළු ඩොට් එක විතරයි තියෙන්නේ. ඇඟේ ඉර නැහැ. දැන් මේ එක රන්න වර්ගයක්. මේ රන්න වර්ග කිහිපයක්ම ඉන්නවා. මේ රන්න වර්ගය. ඒ වගේම මෙතනත් ඉන්නවා මේත් රන්නෝ. මේගොල්ලන්ගේ ඇඟේ ඉර තියෙනවා. ඒ වගේම කළු ඩොට් එකක් තියෙනවා. මෙතන මේ ඉන්නේ බොරළුවා. මේ ඉන්නේ බොරළුවා මාළුවා. මේ මැද ඉන්නේ. එයා බොරළුවා. ඔයගොල්ලන්ට පේනවද මේ හොට තියෙන්නේ? මේ හොට තියෙන මාළුවා බූරුවා. බූරුවා කියලා තමයි මෙයාට කියන්නේ. මෙයා අද දවසේ මිල කිලෝ එක රුපියල් 800ක් විතර වෙනවලු. මේ මිල ගණන් වෙනස් වෙනවා ඉතින්. ඔයිනේ බූරුවා. මේ මන්නාව මේකගේ මිල නම් 850යි. වැඩිම මිල 850යි 800යි. ඔක 800යි. මන්නාව. හරි? මේකගේ වැඩිම කොස්ට් එක එකම තමයි. මේ මාළු ඌලාවා. 700 ගානක් බර දිනවා. 1380යි මාළුවා. ඌක 1300 වගේ යනවා. මේ කට්ටාව රුපියල් 1000කට වගේ යනවා. බොරළුවා. බොරළුවා 850 800. එරියාල. ඕකගේ මිල රුපියල් 1000කට වගේ යනවා කිලෝ එක. ඌරුවට. ඌරුවට. 1500 වගේ යනවා කිලෝ එක. 950 වෙන්නේ අයියේ 900. පොරපරවා. 1200 වගේ යනවා කිලෝ එක. මේ නල්ලෝ කට්ටාව මේක තමයි කරවලට විශිෂ්ටම කට්ටාව. මේක ගල් කට්ටාව මේක කෑමට වගේ ගන්නවා. මේක තමයි කරවලට ආයේ ප්‍රසිද්ධම කට්ටාව. නල්ලා. කරවලට ඔන් ද ස්පොට් කට්ටාව. 1300 දෙන්න පුළුවන් කිලෝ එක. මේක වණමේ. මේක ෆාම් වල හදන ඉස්සෙක්. මේක සාමාන්‍ය 1200යි. කවුන්ට් එක කිලෝ එකට 80ක් වගේ යනවා. මේක ටයිගර් ප්‍රොන්ස් එක. මේක කිලෝ එකට 20ක් විතර යන්නේ. මේක සාමාන්‍ය මිල රුපියල් 1900 2000ක් විතර වෙනවා. මේ දැන් පොඩ්ඩක් වැඩිලා තියෙනවා. රුපියල් 2000යි සාමාන්‍ය 1900 වගේ තමයි මිලක් යන්නේ. මේ මේ මේක කවුන්ට් එක කිලෝ එකට 60ක් 65ක් විතර යන්නේ. මේක සාමාන්‍ය 1600 දෙනවා. ගිය සතියට සාපේක්ෂව මේ දා රුපියල් 200ක් විතර වැඩි වෙලා තියෙනවා.
මේ ඕරාව ඇවිල්ලා අපි ගත්තේ රුපියල් 800යි. රුපියල් 800 අපි රුපියල් 900ක මිලක් නියම කරලා විකුණනවා. මේවා මීගම වේවා. මේවා බිලි කොක් වලින් අල්ලන මාළු. මේ බිලි කොක් වලින් අල්ලන මාළු වලටයි දැල් වලින් අල්ලන මාළු වලටයි ගාණ වෙනස්. වෙනස් කියන්නේ දැලෙන් අල්ලනකොට හැම වලට වේදමක් නැහැ. බිලි කොක්ෙන් අල්ලන මාළුට හැම වේදමක් කරන විතර එක්ස්ට්‍රා වේදමක් කරන නිසා ඒක රුපියල් 100ක 200ක පොඩි වෙනසක් තියෙනවා. අපේ ඉදිරියෙන් අනිත් එක මේ දවස්වල තියෙන භූමිතල ආර්ථික ප්‍රශ්න නිසා භූමිතල ගණන් ඉඳ තමයි මේ තරම් මාළු මිල වැඩිවීමක් උනේ. නැතිනම් මීට වඩා මිල පහත වශයෙන් දෙන භූමිත සාධාරණ මිලකට આવොත් මාළු ගණනුත් සාධාරණ මිලකට බහින්න දෙනවා. අනිත්‍යක මූදේ තිබෙනා වෙනස්වීම් කියන්නේ ඉරුවන් හුලං දීකඩ සැරයි සමහර වෙලාවට මූදු යන්න එපා කියනවා. හොයෙන් අර හුලං ගන්නකොට මේ යන්න එපායි කියන ඒ වගේ වෙනස්වීම් වෙනකොට තමයි මාළු වල අඩුවීමක් වැඩිවීමක් ඇති වෙන්නේ. මේ මූදේ හුලං අණුව තමයි. දැන් ඔයගොල්ලන්ට මගේ මේ පිටිපසින් පේන්නේ මාළු මේ මීගම් වෙරළෙල්ල මේ මිලදී ගන්න ඕනම මාළුවෙක් ඔයගොල්ලන්ට කපා ගන්න පුළුවන්. මේ තීරුවේ මේ මුහුද පැත්තට වෙන මේ තීරුවේම දිගටම මාළු කපන දීවරෙන් තමයි ඉන්නේ. ඒගොල්ලොට කියලා ඔයගොල්ලන්ට බොහොම සුළු මුදලකින් මාළුවෙකුට රුපියල් 50ක් 100ක් වගේ මුදලක් වෙන් කරගෙන ඔයගොල්ලන්ට දීලා මේ මාළු ඕන මාළුවෙක් ඔයගොල්ලන්ට කපා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලොකු මාළු කූරි පිටින් ගත්තම අරගෙන යා මේ පහසු අපහසුතාවයක් තියෙනවනේ. ඉතින් ඒ අපහසුතාවයට හොඳම පිළිතුර තමයි මාළු සුද්ධ කරලා පිරිසිදුව කෑලි වලට කපාගෙන යන එක. ඔයගොල්ලන්ට තියෙන්නේ ගෙදර ගිහිල්ලා උයා ගන්න පමණයි. ඉතින් මේ මගේ මේ පිටුපසින් පේන මේ දීවරයන්ගේ රැකියාවත් රැකෙන පරිදි ඕගොල්ලෝ මේ මීගම මාළු එල්ලෙලමට මාළු ගන්න ආවොතින් අනිවාර්යයෙන්ම ඒ ගන්න මාළු ඔයගොල්ලෝ කපාගෙන යන්න. ඔයගොල්ලන්ගෙන් මම ඉල්ලීමක් කරනවා හැම කෙනෙකුගේම රැකියාවල් රැකෙන්න නම් අපි හැමෝම සමගියෙන් සහයෝගයෙන් තම තමන්ගේ රැකියාවල් කරන්න ඕන. මිලදී ගැනීම කරන්න ඕන. මම අද ඔයගොල්ලන්ට ගෙනාවු මේ වීඩියෝයේදී මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න උත්සාහ කරේ දීවරයෝ කොච්චර මහන්සියක් වෙනවද, දීවරයන්ගේ ඒ මහන්සියට මිලක් තීරණය කරනවද මේ මාළු මිලෙන් කියලා. ඉතින් අපි යලිත් දවසක මෙවන් දීවර කර්මාන්තය අහුමුණු සොයා යන වැදගත් සුපිරි වීඩියෝකින් යලිත් දවසක හමු වෙනවා. එහෙනම් ඔබ සැමට ජය වේවා.